සුබ දවසක් කියලා පිළිගන්නවා SL online bro academy YouTube channel එකට. පළවෙනි වෙබ්සයිට් එක මේක. මේ වෙබ්සයිට් එකේ ඔයාලට සම්පූර්ණයෙන් තියෙන්නේ සර්විස් කම්ප්ලීට් කරන්න. brand new වෙබ්සයිට් එකක්, අලුතෙන් ආව වෙබ්සයිට් එකක්. ඔයාලට පේනවා ඇති මේකේ pay out එක. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තප්පරෙන් තප්පරයට මේකේ pay out කරනවා. ඒ වගේම පළවෙනි වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක වගේම දෙවෙනි වෙබ්සයිට් එක මේ වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එක හරහා ඔයාට එකම එක පොඩි දෙයක් මම කියන විදිහට කරොත් ඔයාට දවසකට රුපියල් 3700කට එහා එක වැඩකින් ඔයාට මෙන්න මේ අලුතෙන් ආව මෙන්න මේ වෙබ්සයිට් එක හරහා ඔයාට earn කරන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ pay out එක එහෙම නැත්නම් PayPal එහෙම නැත්නම් Payoneer එහෙම නැත්නම් wire transfer pay out method එක විදිහට ඔයාට ගන්න පුළුවන්. ඇත්තටම අද රියල් මෙතඩ් දෙකක් කියලා දෙනවා. මේ මෙතඩ් දෙක හරහා ඔයාට ලොකු මැච් එකක් අද ගහගන්න පුළුවන්. ඒ දෙත් එක්කන් SL online bro academy ඔයා පළවෙනි වතාවට බලනවා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ ඉවර වෙනකම් බලන්න. SL online bro ගේ වීඩියෝ එකක් එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලලා හොඳයි නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා මුලින්ම ආරාධනා කරන ගමන් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරන්න ඕන මම කිව්වා හැම මාසෙම ඩිස්කවුන්ට් එකක් ඔෆර් කරනවා. මේ මාසේ dropshipping master course එකට අද ඩිස්කවුන්ට් එක launch වෙලා තියෙනවා. එහෙම නැත්නම් අද ඉඳන් හරියටම දවස් 5ක ඩිස්කවුන්ට් එකක් යනවා dropshipping master course එකට. එහෙම නැත්නම් මගේ දෙවෙනි recommendation එක dropshipping. dropshipping කියන්නේ ලස්සන subject එකක් Payoneer account එකත් එක්ක genuine විදිහටම මේ වෙද්දී ලංකාවට කරන්න පුළුවන් business එකක් විදිහට dropshipping business එක අපිට කියන්න පුළුවන්. ඇත්තටම කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා discount link එක කියලා. ඒ discount link එකෙන් ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ discount price එකකට ඔයාට dropshipping master course එක මේ දවස් 5ක්. ඒ කියන්නේ අද ඉඳන් හරියටම දවස් 5ක් ඇතුළත ඔයාට dropshipping master course එකට join වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා YouTube master course එක, ඒ වගේම social media marketing course එකට මේ මාසේ join වෙන පළවෙනි 100 දෙනාට. මේ වෙද්දි මේ දෙකට මේ මාසේ මම හිතන්නේ 100කට වැඩි join වුණා. නමුත් ඒ 100 දෙනාට මම කිව්වා ප්‍රයිම් ස්ටොක් එක. එහෙම නැත්නම් ඩොලර් 67ක් වටින එහෙම නැත්නම් රුපියල් 13000ක් විතර වටින ප්‍රයිම් ස්ටොක් එකේ membership එක දෙනවයි 100 දෙනෙකුට. හැබැයි නමුත් තාම හරියට රික්වෙස්ට් එක ඔයාලා ගවිලා නැහැ Facebook group එකට. Facebook group එකට රික්වෙස්ට් ආව එහෙම නැත්නම් අද වෙද්දී රික්වෙස්ට් ආව 49 දෙනෙකුට මෙන්න මේ විදිහට ප්‍රයිම් ස්ටොක් එකේ access. එහෙම නැත්නම් මෙන්න මේ ඩොලර් 67ක් වටින ප්‍රයිම් ස්ටොක් එකේ access මම යවලා තිනවා. තව දිනක් 51 දෙනෙකුට කැමති කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් YouTube master course එකට හරි social media marketing course එකට හරි තමයි වටින්නේ ඒක. කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course එකට join වෙලා Facebook group එකට request එකක් දාලා මෙන්න මේ රුපියල් 13000ක් විතර වටින prime stock එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒකේ විදිහට මතක් කරන ගමන් මොනවාද මේ වෙබ්සයිට් එක? මොකද්ද මේ මම කියන්නේ? හරියටම වැඩ ටිකක් තියෙනවා නම් පොඩ්ඩකට නවත්තලා මම මේ මොකද්ද කියන්නේ කියන දේ හරියටම identify කරගන්න. හරියටම identify කරගන්න කියන්නේ පළවෙනි වෙබ්සයිට් එක විදිහට ඔයා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මේ වෙබ්සයිට් එකේ නම තමයි template monster. ඔයා මේ වෙද්දින් template monster ගැන හොඳටම identify කරගෙන ඇති. පළක් විතර මම මොකද ඉස්සෙල්ලා මේ ගැන වීඩියෝ එකක් කරා. template monster. template monster කියන්නේ ඇත්තටම digital product sale කරන. ඒ කියන්නේ ඔයාට ගියාට පස්සේ Trustpilot එකේ හොඳ rate එකක් තියෙනවා. ඒ කියන්නේ 4.8 superior rating එකක් තියෙන වෙබ්සයිට් එකක්. ඒ කියන්නේ template තමයි මේකේ sale කරන්නේ. එහෙම නැත්නම් digital product. digital product ගත්තාම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට WordPress, Shopify, HTML, e-commerce, Photoshop මේ විදිහට template තමයි ඔයා sale කරන්නේ. ඔයාලට එක template එකක් මම එදත් කියලා දුන්නා කොහොමද? එහෙම නැත්නම් මෙන්න මේකේ all කියන category graphic designing වල මෙන්න මෙතන resume කියන category මම එදා කියලා දුන්නා. හැබැයි තාමත් ඔයා මම දන්නා resume. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ template 2839ක් තියෙනවා. මහා ලොකු competition නැහැ. ඔයාලට පේනවා ඇති මේ template එක template එකයි ඔයාලට හදන්න තියෙන්නේ. ඒ template එක තියනකල් ජීවිත කාලෙ මේක sale වෙනවා. ඒක හොඳට මතක තියාගන්න. මම හදන විදිය මම අද ඔයාලට කියලා දෙනවා A to Z. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේ template එක ඩොලර් 10 ගානේ 366ක් automatically මේක sale වෙලා. එහෙම නැත්නම් මේක 2019 1/24 තමයි upload කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ මේ ඕන තරම් template තියෙනවා. එහෙම නැත්නම් මේ template එකක් ඔයාලට පේනවා ඇති ඩොලර් 19යි 820 ගානක් sale වෙලා තිනවා. මේ විදිහට ඔයාලට පේනවා ඇති මේකේ තියෙන template. එහෙම නැත්නම් resume template මෙන්න මේ විදිහට ඔයාගේ quality එකත් එක්කම ඔයාගේ resume quality එකත් එක්කම තමයි sale වෙන
වෙබ්සයිට් එකේ තියෙන්නේ ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේකේ මේ වැඩේ හරියට කරන්න. හරියට කරන්නේ කොහොමද? ඔයාලා resume මෙහෙම නැත්නම් මෙන්න මේ විදිහට CV අපි දන්න විදිහට CV එකක් අපිට write කරලා earn කරන්න පුළුවන්. කොහොමද? write කරන්න දෙයක්වත් නැහැ. එක template එකයි ඔයාලට build up කරන්න තියෙන්නේ. මේ වගේ template එකක්. ඔයාලට එහෙම නැත්නම් template කියන්නේ අපි ගිහිල්ලා template එකක් ගත්තාම ඔයාලට පුළුවන් මෙන්න මේ pre picker එකෙන් totally free මේ වගේ resume අපිට download කරගන්න පුළුවන්. හැබැයි pre picker එකෙන් download කරගත්තට පස්සේ එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ pre picker එකේ තියෙන මෙන්න මේ විදිහට ඕන තරම් මේ pre picker එකේ මම CV කියලා write කරොත් එහෙම නැත්නම් 5855ක් එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ක්‍රෙලෝ ඔයා හොඳට මතක තියාගන්න ඔයාලට මොන හරි තේරෙන්නේ නැත්නම් වීඩියෝ එක බලන් යද්දී කමෙන්ට් එකක් දාන්න. ඇත්තටම මම හිතන් ඉන්නේ ඔයාලා පොඩ්ඩක් ඇඩ්වාන්ස් මට්ටමේ ඉන්නවයි කියන තැන. මොකද SL online growth එක හිටියනම් යම් මට්ටමකට හරි ඔයාලා ඇඩ්වාන්ස් වෙලා ඉන්න ඕනේ. මොකද හැමදාම ඇඩ්වාන්ස් ටිප් එකක් තමයි කිව්වේ. ඒ ඇඩ්වාන්ස් ටිප් එකේ ඔයා අනිවාර්යෙන් ඇඩ්වාන්ස් වෙලා ඇති කියලා මම හිතන තැන ඉඳන් තමයි මම කරගෙන යන්නේ. මොකද ඔයාලට මම මෙතන කිව්වොත් එහෙම නැත්නම් මෙන්න මේක මම කිව්වා ටෙම්ප්ලේට් එහෙම නැත්නම් මෙන්න මේකේ ඩිජිටල් ප්‍රොඩක්ට් සේල් කරන්න. ඩිජිටල් ප්‍රොඩක්ට් මොනවද කියලා ගත්තොත් ඔයාලට මම කිව්වා WordPress එහෙම නැත්නම් ටෙම්ප්ලේට් මොන්ස්ටර් කෙනෙක්. එහෙම නැත්නම් ටෙම්ප්ලේට් තමයි මේකේ ඩිජිටල් ප්‍රොඩක්ට් විදිහට වැඩිපුරම සේල් කරන්නේ. ඒ තියෙම resume කියන්නේ එහෙම නැත්නම් CV ටෙම්ප්ලේට් කියන්නේ අපිට editable ටෙම්ප්ලේට් එකක්. එතකොට මම ඔයාලට එහෙම නැත්නම් මම මෙතන කියනවා pre picker කියන්නේ එහෙම නැත්නම් අපිට ටෙම්ප්ලේට් මෙන්න මේ විදිහට ගන්න පුළුවන් තැන. ඔයාලට pre picker එකට ගියාට පස්සේ ඕන තරම් CV කියලා සර්ච් කරාට පස්සේ ඕන තරම් මේකේ ටෙම්ප්ලේට් තියෙනවා. මේ ටෙම්ප්ලේට් එහෙම නැත්නම් pre picker එකේ ඔයාලට පුළුවන් pre ගන්න එහෙම නැත්නම් prime තියෙනවා. prime කියන්නේ අපිට pre picker එකේ ගෙවලා තමයි ගන්න වෙන්නේ. නමුත් මේකේ pre picker එකේ වැඩිපුර එහෙම නැත්නම් හොඳ ටෙම්ප්ලේට් තියෙනවා totally free ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පේනවා ඉතින් එහෙම නැත්නම් 5000න් 1800න් අපිට totally free මේකේ download කරගන්න පුළුවන්. ඇත්තටම pre picker එක ලොකු resources තියෙන තැනක් කියලා ඕන කෙනෙක් දන්නවා. ඒකෙත් එකන් online වැඩ කරන කෙනෙක් නා. ඒකෙත් එකන් ඔයාලට පේනවාද මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් තියෙනවා. එහෙම නැත්නම් අපිට Trello use කරන්න පුළුවන් ටෙම්ප්ලේට් edit කරන්න. ටෙම්ප්ලේට් edit කරන්න මේ විදිහට Trello use කරන්න වගේම හැබැයි නමුත් අපි ඇවිල්ලා ඉන්නේ මොකටද ටෙම්ප්ලේට් monster එකේ අපි digital product එකක් තමයි sell කරන්න දෙන්නේ. ටෙම්ප්ලේට් monster එකේ digital product එක sell කරන්න දෙනවා නම් ඔයාලට මේක එහෙම නැත්නම් මෙන්න මේ වගේ ඕන එකක් download කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි කියමුකෝ මෙන්න මේ විදිහට මේක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේක මෙන්න මේ විදිහට CV එක තියෙනවා අපිට මේක download කරගන්න පුළුවන්. download කරගද්දී ඔයා බලන්න මේකේ attribution එක. එහෙම නැත්නම් මෙන්න මේකේ attribution එක තියෙනවා. attribution කියන්නේ අපි මේකට අනිවාර්යෙන් credit එකක් දෙන්න ඕන. නමුත් අපිට commercial මේක use කරන්නත් ඕන. මේක එහෙම නැත්නම් PSD file එකක් විදිහට තමයි අපි අනිවාර්යෙන් හදන්න ඕන. PSD file එක මොකක්ද කියලා හයි අනිවාර්යෙන්. හැබැයි PSD file එක කියන්නේ Photoshop වල අපිට PSD file එකක් විදිහට අපිට තිබුණොත් ඕන කෙනෙකුට ඒක editable කරන්න. එහෙම නැත්නම් edit කරන්න පුළුවන්. ඔයාලට ගිහිල්ලා එහෙම නැත්නම් Trello එහෙම නැත්නම් මෙන්න මේ වගේ pre picker එකකින් ඔයාලට download කරගන්න පුළුවන්. download කරලා ඔයාලට ගන්න පුළුවන් idea එකක් විතරයි. ඔයා හිතන්නකෝ ඔයා ගිහිල්ලා මෙන්න මේ pre picker එකකින් මේක download කරගන්න. download කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට මේ zip file එකක් විදිහට එන්නේ. ඒක extract කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට CV එක තියෙනවා. එහෙම නැත්නම් font එක තියෙනවා. මේ විදිහට file එක තියෙනවා. මේ file එකේ මේ විදිහට තියෙද්දි කොහොමද අපි මේක හරියට template එක design කරන්නේ? ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා මෙන්න මෙතන start selling කියන option එකෙන් ගියාට පස්සේ මෙන්න මේ විදිහට මොනවාද start selling කියන option එක අපිට තියෙන benefit කියලා ගිහිල්ලා බලුවාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ members 2 million මේකට ඇවිල්ලා visit කරලා ගන්නවා. ඒ වගේම මෙන්න මේ විදිහට price එක අපිට set up කරලා අපිට ඕන විදිහට මේක sale කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පේනවා ඉතින් අපිට sale කරන්න පුළුවන්. මොනවාද graphic designing ඒ වගේම audio video මේවා ඕන දෙයක් අපිට මේකේ sale කරන්න පුළුවන්. මේකේ මේ විදිහට sale කරන්න පුළුවන් වගේම ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් account එකක් හැදුවට පස්සේ ඔයා දන්නවා එහෙම නැත්නම් මෙන්න මෙතන billing කියන option එකෙන් ඔයාලට පුළුවන් PayPal එහෙම නැත්නම් Payne through wire transfer ඔයාගේ payout එක වඩ කරගන්න. ඒ වගේම මෙන්න මෙතනින් එහෙම නැත්නම් become author කියන තැනින් ගිහිල්ලා අපිට පුළුවන් ඔයාගේ first product එක මෙන්න මෙතනට upload කරන්න. first product එක upload කරන්න යද්දී අපේ කැටගරි එහෙම නැත්නම් මෙන්න මේකේ කැටගරි අපි තෝරගන්න. එහෙම නැත්නම් අපි තෝරගන්නේ ඔයාට ඕන කැටගරිය එහෙම නැත්නම් අපි ඔයා තෝරගන්නේ resume නම් ඒ ටික මෙන්න මෙතනින් තෝරලා ඔයා අප්ලෝඩ් කරන්න. හැබැයි ඔයා ටෙම්ප්ලේට් එක කොහොමද දාගන්නේ? ඔයා ගිහිල්ලා මෙන්න මේක එහෙම නැත්නම් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න එක අපි ෆොටෝ එකක් විදිහට නෙන්නේ. ෆොටෝ එකක් විදිහට ආවට පස්සේ ඔයාට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට අපිට ෆොටෝ එක Photoshop වල ඕපන් කරගන්න පුළුවන්. නමුත් ඔයාලා දන්නවා එහෙම නැත්නම් ඔයාලා දන්නවා ඔයාලා පේනදී Photoshop. ඒ කියන්නේ Photoshop මහා ලොකු අමාරුවක් නෑ.
හරියට අයිඩෙන්ටිෆයි කරගන්නයි ඕන. Photoshop ඔයාලට පේනවාදී මෙන්න මේක. එහෙම නැත්නම් අපිට මේක edit කරන්න option එකක් දීලා නැහැ. එහෙම නැත්නම් preview එකෙන් download කරගන්නවා අපිට edit කරන්න බෑ. ඔයාලට edit කරන්න බැරි නම් ඔයාලට තියෙන්නේ එහෙම නැත්නම් ඔයාලට පේනවාදී සම්පූර්ණ මෙතන මේ අපිට CV එක මේ විදිහට තියෙනවා නම් අපිට මෙතන CV එකේ template එක මේ විදිහට තියෙනවා නම් අපිට මේ template එක හදන්න මහා ලොකු අමාරුවක් නැහැ. අපිට ගිහිල්ලා මෙන්න මෙතනින් මේ විදිහට open කරගෙන ඔයාලට තියෙන මේකේ සම්පූර්ණ ඔයාලට idea එක ගන්න. idea එක අරගෙන ඔයාලට එහෙම නැත්නම් ඔයාලට Photoshop අමාරු නම් Photoshop එහෙම නැත්නම් tutorial තියෙනවා. ඒ කියන්නේ ඔයා ඒ tutorial එක බලන්න. එහෙම නැත්නම් දීලා තියෙන option එකක් කැමති ඒ කියන්නේ Photoshop වල දන්නේ නැති කට්ටියන්ට එහෙම නැත්නම් Photoshop A to Z කොහොමද ඔය වගේ template හදන්නේ කොහොමද practical use කරන්නේ Photoshop කියන දේ මෙන්න මේ master course එකේ තියෙනවා. දන්නේ නැති කට්ටිය විතරක් එහෙම නැත්නම් ඔයාලට දන්නවනම් කිසි ගැටලුවක් නැහැ. දන්නේ නැත්නම් මෙන්න මේකෙන් ගිහිල්ලා ඔයාලට learn කරන්න පුළුවන් Photoshop master course එකේ. එහෙම නැත්නම් දන්න කෙනෙක් නම් ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ඔයාලා ටියුටෝරියල් තියෙනවා කැමති නම් ඒ ටියුටෝරියල් එක බලලා ඔයාලට පුළුවන් මෙන්න මේ CV එක මෙන්න මේ විදිහට අපිට එඩිටින් පාර්ට් එක කරන්න. මෙන්න මේ විදිහට ඔයා එහෙම නැත්නම් ඔයාගේ අලුතෙන් ටෙම්ප්ලේට් එකක් ඔයා එඩිට් කරන්න. මහා ලොකු දේවල් නෙමෙයි මේකේ තියෙන්නේ. ඒ ටික එඩිට් කළා ඔයාලට පුළුවන් මෙන්න මෙතන එක්ස්පෝර්ට් හරි සේව් as හරි ගිහිල්ලා මේක PSD ෆයිල් එකක් විදිහට PSD කියන අපිට එතකොට එඩිටබල් PSD ෆයිල් එකක් විදිහට එඩිටබල් විදිහට මේක හදාගන්න. PSD ෆයිල් එකක් විදිහට හදාගෙන ඔයා ගිහිල්ලා එහෙම නැත්නම් ටෙම්ප්ලේට් මොන්ස්ටර් එකේ ඔයාගේම ප්‍රොඩක්ට් එකක් විදිහට මේක ලිස්ට් කරන්න. ලිස්ට් කරන්න කියන්නේ මොකද ඔයාට එක ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරුවොත් ආය මොකුත් ඒකේ කරන්න දෙයක් නැහැ. මොකද කියනවනම් ඒක ඔයා ඔටෝමැටිකලි මේ කට්ටියට ඕන තරම් ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඕන තරම් ඒක එඩිට් කරගන්න පුළුවන්. මොකද ඔයාගේ පළවෙනි රාජකාරිය එහෙම නැත්නම් පළවෙනියටම ඔයා කරන්න ෆොටෝ එහෙම නැත්නම් ටෙම්ප්ලේට් එක හදන එක විතරයි. ටෙම්ප්ලේට් එක හදලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් එහෙම නැත්නම් ප්‍රොඩක්ට් එකක් විදිහට ඔයාගේ ටෙම්ප්ලේට් එක මෙන්න මේක මේ විදිහට අප්ලෝඩ් කරන්න. පළවෙනි ඔප්ෂන් එක මේ විදිහට අප්ලෝඩ් කළා ඔයාලට පුළුවන් මෙන්න මේක ලිස්ටින් කරන්න. ලිස්ටින් කරාපුවම පස්සේ ඔටෝමැටිකලි මේකෙන් සේල් වෙන එහෙම නැත්නම් සේල් ජෙනරේට් වෙදින් ඔයාලට ඉන්කම් එකක් ජෙනරේට් වෙනවා. ඉන්කම් එක ජෙනරේට් වුණාට පස්සේ මෙන්න මෙතනින් ගිහිල්ලා ඔයාලට ඔයාගේ පේ අවුට් එක කරගන්න. පළවෙනි ඔප්ෂන් එක තමයි ඒක. පළවෙනි ඔප්ෂන් එකේදී මම කිව්ව විදිහට එහෙම නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට Photoshop වලින් ඔයා එඩිට් කරන්න. Photoshop වලින් ඔයාගේ ටෙම්ප්ලේට් එක ඔයා හදාගන්න. ටෙම්ප්ලේට් එක හදාගෙන ඇවිල්ලා මෙන්න මේ ටෙම්ප්ලේට් මොන්ස්ටර් එකේ account එකක් හදලා ඔයාලට පුළුවන් පළවෙනියටම ලිස්ටින් කරන්න. ඩිජිටල් ප්‍රොඩක්ට් එක ලිස්ටින් කරපුවම පස්සේ ආයෙ නැවත ඒක ඔයා බලන්න දෙයක් නැහැ ඔටෝමැටිකලි ඒකේ සේල් ජෙනරේට් වෙනවා. පළවෙනි ඔප්ෂන් එකේ ඒ ඔප්ෂන් එක වගේම මොකද්ද මේ විදිහට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට කෑෂ් අවුට් කරන වෙබ්සයිට් එක මොකද්ද මේ සර්විස් වෙබ්සයිට් එක. ඒ ඔප්ෂන් එක ගැන කතා කරන්න ඉස්සරින් කැමති කෙනෙක් ඉන්නවා නම් ලර්න් කරන්න. එහෙම නැත්නම් මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක මම ඔයා YouTube එකට આવොත් ඕනම කෙනෙක් වැඩ කරන්න පුළුවන් කෙනෙකුට විතරයි මට කරන්න පුළුවන්. ඔයාට මම YouTube එකේ channel එකෙන් මම ඔයාට සල්ලි හොයන මෙතඩ් එක අනිවාර්යෙන් ඔයාට ඕන channel එකකින් සල්ලි වන්න පුළුවන්. මම ඒ ගැරන්ටිය දෙනවා. ඔයා YouTube එක මගේ පළවෙනි රෙකමෙන්ඩේෂන් එක ඔයා ඔන්ලයින් earn කරන්න එනවා නම් අනිවාර්යෙන් YouTube එකට එන්න ඕන. ඒ වගේම මගේ දෙවෙනි රෙකමෙන්ඩේෂන් එක YouTube කරන අතරතුරදී selling කියන concept එක උඩට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. selling කරන method තියෙනවා. drop shipping කියන්නේ එක method එකක් විතරයි. කැමති නම් drop shipping business එක හරියට ඔයාගේ පයින් account එකත් එක්ක account limit වෙන්නේ නැතුව account suspend වෙන්නේ නැතුව හරියට drop shipping business එක කරන්න ඕනේ නම් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ drop shipping master course එකේ ඒ ටික තියෙනවා. ඒ වගේම තමයි මගේ තුන්වෙනි recommendation එක affiliate marketing. affiliate marketing උත් කරන ඕන තරම් method තියෙනවා. ඒ method එක තමයි social media marketing කියන්නේ. social media marketing කියන්නේ ඔයාගේ Facebook account එක හරහා Instagram account එක හරහා එහෙම නැත්නම් ඔයාගේ social media network හරහා කොහොමද සල්ලි හොයන්නේ කියන දේ තමයි මේක කියලා දෙන්නේ. ඒ වගේම මගේ හතරවෙනි recommendation එක freelancer කෙනෙක් විදිහට වැඩ කරන්න ඇද්දි ඔයාලට එක එක skill ඕන. ඒ වගේම තමයි Photoshop skill එක මේ වගේ තියෙනවා නම් ඔය වගේ method එකක් තාමත් practice කරලා නැත්නම් අනිවාර්යයෙන් practice කරන්න. Photoshop master course එකේ තියෙන practically කොහොමද Photoshop use කරලා සල්ලි earn කරන්න කියන දේ තමයි Photoshop master course එකේ තියෙන්නේ. මෙන්න මේ master course හතරම link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා ඔයාලට join වෙන්න පුළුවන්. join වෙනවා නම් හොඳට මතක තියාගන්න වැඩ කරන්න පුළුවන් නම් join වෙන්න. අනිවාර්යෙන් මම ඔයාව සක්සස් කරනවා. ඒ වගේම තමයි මගේ direct WhatsApp number එක ඔයාලට මෙන්න මේ master course එක ගන්නවා. ඕන ප්‍රශ්නයකට මම ඔයාගේ site support එකට ඉන්නවා. ඒකේ විදිහට කියද්දී මේ වගේම අද drop shipping master course එකට මෙන්න මේ විදිහට discount එකක් උත් අද යනවා. කැමති කෙනෙකුට discount price එකත් ඔයාට මේ විදිහට ගන්න පුළුවන්. මේ මාසේ දෙන discount එක මෙන්න මේ විදිහට Photoshop එහෙම නැත්නම් drop shipping master course එකට මේ විදිහට දීලා තියෙනවා. ඒ වගේම මොකද්ද මෙන්න මේ විදිහට කියවන website එක. මේ website එක ඔයාලා සමහර විට දන්නවා ඉතින් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් zoom box එකේ ඇත්තටම කියවනවා zoom box කියන්නේ එහෙම නැත්නම්
පොඩි ඔෆර්ස් තියෙන්නේ. හැබැයි නමුත් මෙන්න මේකේ ඇත්තටම ජෙනුයින් වෙබ්සයිට් එකක් විදිහට හොඳ වෙබ්සයිට් එකක් විදිහට ඔයාලට කියන්න තියෙන එක ඒ දෙත් එකක් ඔයාලට ගිහිල්ලා මෙන්න මේකේ බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් කොහොමද එහෙම නැත්නම් මේකේ වැඩ කරන්නේ. අපිට තියෙන මේකේ සර්විස් ඒ වගේම සර්විස් කම්ප්ලීට් කරලා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට කෑෂ් රිවෝඩ්. ඒ කියන්නේ අපිට කෑෂ් එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලේස්ට් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක PayPal, Amazon gift card ඒ වගේම මෙන්න මේ විදිහට ඔයාලට කැමති වට පේන ඇති මෙන්න මේ විදිහට ඔප්ෂන්ස් තියෙනවා pay out කරන මෙතඩ් විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් මෙන්න මේ cash pay out ටික තමයි මම පෙන්නුවේ ඒ වගේම මේකේ pay out කරනවා හොඳ වෙබ්සයිට් එකක් ඒ වගේම ඔයාලට ගිහිල්ලා මෙන්න මෙතනින් sign up වෙන්න පුළුවන් email එකේ password එක ගහලා email එකේ password එක ගහලා sign up වුණාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා මෙන්න මෙතන තියෙන options එහෙම නැත්නම් service කියන option එක තියෙනවා සමහර විට ඔයාලට පුළුවන් නම් මේකේ එහෙම නැත්නම් VPN use කරන්න. එහෙම නැත්නම් location change කරන්න. මොකද ලංකාවේ කට්ටියන්ට service දෙන ප්‍රතිශතය අඩුයි. ඒ වගේම service දෙන ප්‍රතිශතය අඩුයි වගේම ඔයාලට පුළුවන් මෙන්න මේකේ තියෙන videos කියන option එකෙන් ගියාට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට බලන්න පුළුවන් මේකේ තියෙන videos බලලා ඔයාලට earn කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති earn 7.4 every 3 videos watch. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේකේ ඒ විදිහට videos බලන්න තියෙනවා. ඒ videos බලලා එහෙම නැත්නම් ඔයාලට මේකේ option එකක් තියෙනවා invite to friend කියන option එක referral option එක referral කෙනෙකුට එහෙම නැත්නම් point 500ක් ගෙවනවා. ඒ වගේම මෙන්න මේ විදිහට options ගොඩක් තියෙනවා earn කරන්න. service website එක earning එක PayPal through එහෙම නැත්නම් redeem කරගන්න පුළුවන්. redeem කරගත්තට පස්සේ එහෙම නැත්නම් ඔයාලට ඕන option එකකට මේක redeem කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ පළවෙනි recommend එහෙම නැත්නම් අද වීඩියෝ එකේ මම ඔයාලට mainly කිව්වේ මෙන්න මේ template monster එකේ resume කියන template එකක් ඔයා හදලා දාන්න. ඔයාලට බැරි වෙන්නේ මම කිව්වට resume කියලා ඔයාලට ඕන තරම් එහෙම නැත්නම් මෙන්න මේ අනෙක් template ඔයාලට create කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් create කරන්න හොඳ website එකක් හොඳට sale වෙන ඇත්තටම වැඩක් කරන්න පුළුවන් website එකක්. ඒකෙත් එකක් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ master course 4 link එකත් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. කැමති නම් ඔයාලට ඒකට join වෙන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ප්‍රයිම් ස්ටොක් එකේ එහෙම නැත්නම් ලොකු වටිනාකමක් තියෙන එහෙම නැත්නම් ප්‍රයිම් ස්ටොක් කියන්නේ ස්ටොක් ඉමේජස් එහෙම නැත්නම් YouTube එකට වෙන්න පුළුවන් සෝෂල් මීඩියා වලට වෙන්න පුළුවන් කොපිරයිට් රියුස් කරන්න පුළුවන් වීඩියෝස් මිලියන ගණනක් තියෙන ප්‍රයිම් ස්ටොක් එක එහෙම නැත්නම් ඔයාලට තව එහෙම නැත්නම් මේකේ 51 දෙනෙකුට තාම ඔපචුනිටි තියෙන මේ මාසේ ජොයින් වුණ කට්ටිය රික්වෙස්ට් දාන්න නැත්නම් ඔයාලට මෙන්න මේකේ ඇක්සස් එන්නේ නැති වෙයි ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් එහෙම නැත්නම් අද වීඩියෝ එක හරහා ඔයා මොනවා හරි දෙයක් ගත්තා නම් channel එක subscribe කරලා අපිත් එක්ක share වෙන්න කියලා ආරාධනා කරන ගමන් ඔයාලට තව මොනවා හරි දැනගන්න ඕනේ නම් comment එකක් දාන්න කියලා ආරාධනා කරනවා. මොකද ඔයාගේ comment එක මාරම වටිනවා. comment එක ඇත්තටම වටිනවා. මම comment එකත් එක්ක තමයි videos කරන්නේ. ඒ වගේම අද කියව method එක අනිවාර්යෙන් practice කරන්න. අනිවාර්යෙන් ඔයාලට success වෙන්න පුළුවන් වෙයි. ඒ දෙත් එක්ක අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.